20,100යි. මං 5000යි දැම්මේ, 20,100ක් ගත්තා. විනාඩියක්වත් මට දැන් ගියේ නෑ. සුබ දවසක් හැමෝටම. ඉතින් අදත් මං අලුත් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් අද මං ගහන්න යන ගේම් එක තමා Apple game එක. ඉතින් ගොඩක් අය මේ Apple game එක දන්නවා. අපි යන් ගේම් එකට. ඉතින් අද මං ගහන්නේ DB bet එකේ. ඉතින් DB bet එකේ ගොඩක් විනිං චාන්ස් එක වැඩි අනික් සයිට් වලට වඩා. ඉතින් ඒ හින්දා ඔයාලට DB bet account එකක් නැත්නම් මං පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඒකෙන් ගිහිල්ලා account එකක් හදාගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම මගේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඔයාලා account එක හැදුවොත් ඔයාලට ඩබල් ඩිපොසිට් බෝනස් එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා 1000ක් දැම්මොත් පළවෙනි ඩිපොසිට් එක විදිහට ඔයාට තව 1000ක් ඩබල් බෝනස් එකක් විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා තව 2000ක් දැම්මොත් ඔයාට තව 2000ක් බෝනස් එකක් විදිහට ගන්න පුළුවන්. නැත්නම් ඔයා 5000ක් දැම්මොත් ඔයාට තව 5000ක් ඩිපොසිට් බෝනස් එකක් විදිහට ගන්න පුළුවන්. ඉතින් ඒ බෝනස් එකෙන් ඔයාට පුළුවන් ගේම්ස් ගහලා අන්න ඒකෙන් එන සල්ලි ඔයාගේ බැංක් එකටම ආපහු ගන්න පුළුවන්. ඕකේ අපි යන් ගේම් එකට. ඔව් මං ඉස්සෙල්ලම 1000න් පටන් ගන්නම්. මොකක්ද වෙන්නේ කියලා මං ඔයාලට ගේම් එක ගහලම පෙන්නන්නම්. ඔව් මේ පහෙන් මට කැමති එකට යන්න පුළුවන්. මං මැද එකට යනවා. ඔයාලට දැන් මං මැද එකට ගියා. දැන් ඔයා දැක්කා ඒකේ හොඳ ඇපල් ගෙඩියක් තිබ්බේ. එතකොට මේ පහෙන් එක්ක හොඳ නැති ඇපල් ගෙඩියක් ඒ කියන්නේ කාපු ඇපල් ගෙඩියක් තියෙනවා. අන්න ඒකට ආවම අපි ලොස් එකක් යනවා. ඉතින් ඔයාලට පේනවා මේ සයිඩ් එකෙන් තියෙනවා අපි දාන ගාන කීයෙන්ද ගුණ වෙන්නේ කියලා. ඕකේ මං තව එකක් යන්නම්. ඔව් මං තව එකක් යන්නම්. දැන් මං එකයි දශම නවයයි තුනෙන් මං දැම්ම ගාන ගුණ වුණා. ඒ කියන්නේ මං 1000යි දැම්මේ, මං දැනට 1930ක් හොයලා තියෙනවා. අපි තව එකකට යන්. ඔව් අපි තව එකකට යන්. ඔව් ඉතින් මං ලොස් එකකට ආවා දැන්. ඒ කියන්නේ මං 1000යි දැම්මේ, මං කාපු ඇපල් ගෙඩියකට අහු වුණා. ඕකේ මං දැන් ඔයාලට ලොකු ගාණක් දාලා පෙන්නන්නම්. ඉතින් ඔයාලා හැමෝම පටන් ගන්න 100න්, ඊට පස්සේ ලොස් එකක් ගියොත් ඔයාලට 200න් ඒක අල්ල ගන්න පුළුවන්. ඕකේ මං 5000න් පටන් ගන්නම්. ඔව් 6150යි, 7700යි, 9650යි, ඔව් 12050යි, 20100යි. මං 5000යි දැම්මේ, 20100ක් ගත්තා. විනාඩියක්වත් මට දැන් ගියේ නෑ. ඒ කියන්නේ මට 15000ක ලාභයක් තියෙනවා. මං දැම්මේ 5000යි, අනිත් පැත්තෙන් 20000ක් ගත්තා. ඉතින් මං මේක මෙතනින් ගන්නවා. ඔව් දැන් ඔයාලට පේනවා මං පටන් ගද්දි මගේ බැලන්ස් එක තිබ්බේ තුනයි අසූවයි. ඔව් මං මේක ආපහු 1000න් යන්නම්. නෑ මං 2000න් යන්නම්. ඔව් මං 2000ක් දැම්මා. තුන්දාස් අසූවක් වෙලා තියෙනවා. ඔන්න මේ විදිහට මං යනවා. ඔව් අටදාස් හතලිහක් වුණා. මං තුන්දාහක් දානවා. ඔන්න මං තුන්දාහයි දැම්මේ. දැනට හත්දාස් දෙසිය තිහක් ඇවිල්ලා තියෙනවා. මං වින් එක ගන්නවා. දැන් තුනයි අනූනමයයි මගේ බැලන්ස් එක. ඕකේ මෙන්න මෙහෙම Apple game එක ගහන්න. ඉතින් ඔයාලා මේක 100න් පටන් ගන්න. ඊට පස්සේ අපිට ඒක ලොකු ගානකට යන්න පුළුවන්. ඒ කියන්නේ ඒක ආයෙ ලොස් එකක් ගියොත් ඔයාලට 200න් පටන් ගන්න පුළුවන්. ඊට පස්සේ 300ට ඔහොම යන්න පුළුවන් දිගට. ඉතින් අනෙක් සයිට් වලට වඩා DB bet එකේ ලොකු විනිං චාන්ස් එකක් ඔයාලට ගන්න පුළුවන් මේ ගේම් එක ගහලා. ඉතින් ඔයාලට DB bet account එකක් නැත්නම් මං පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් ඒකෙන් ගිහින් DB bet account එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම කෝඩ් එකෙන් ගියොත් ඔයාලා මං කලින් කිව්වා වගේ ඩබල් ඩිපොසිට් බෝනස් එකක් ගන්න පුළුවන්. ඕකේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම ජය වේවා..